මාවුලේල ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂයේ පහළ කඩු ගන්නාව පැරණි අම්බලම ආසන්නෙන් දකුණට බැස විට හමුවන්නේ මේ මාවෙල පුරාණ ගල්ලෙන් රජමහා විහාරස්ථානයයි. කලගම්බා රජතුමා මේ විහාරස්ථානයේ සැඟව සිටින බවට තොරතුරු සාධක හෙළිවිය ඇත. මේ විහාරස්ථානයේ දැනට පිරිමි වහන්සේලා වගේම ඉපැරණි බුද්ධ රූප දැක ගන්නට හැකියාව ලැබෙනවා. කුරුවක්ගල් ගල්ලෙන් මෙහි ඉපැරණි බව තවදුරටත් තහවුරු කරනවා. හයවෙනි පරාක්‍රම බහු රජු සමයේ මේ පීටි එක්ලෙනක් තුල ගලෙන් නිම කරන ලද කුඩා ප්‍රමාණයේ දාගැබක් දක්නට හැකියි. ලෙන් තුල ඇති ඉපැරණි බුදු පිළිම සහ බිදු සිතුවම් අදත් මනාව ආරක්ෂා වී තිබෙන අයුරු දැකිය හැකියි. මෙය නම් කරන ලද පුරාවිද්‍යා ස්ථානය. ශ්‍රී ලංකා ටෙලිකොම් එකම රටක් එකම හඬක්.